අද කතා කරමු ලංකාවට අලුතෙන් එන්න තියෙන Galaxy A27 කියන ස්මාර්ට් ෆෝන් එක ගැන. මේ ෆෝන් එක ඇත්තරම ග්ලෝබල් ලෝන්ච් වෙලා වැඩි කාලයක් නැහැ. ඉතින් මේකත් එක්ක මේ ඇත්තටම කියන්න ඕනේ ස්පෙෂලි Samsung ලගේ Galaxy A series එකේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා Galaxy A07, A17, A37 වගේම A57. මේ ස්මාර්ට් ෆෝන්ස් හතරම වාට මේ වෙද්දි ලංකාවේදී ඔෆිෂියලි මිලදී ගන්න හැකියාවක් තියෙනවා. anyway මම මේ වගේ prices ගැන ඔයාලට ලොකුවට කියන්න යන්නේ නැහැ. මොකද ඇත්තටම දැන් ඔයාලා දන්නවනේ price hike එකක් තියෙනවා. හැබැයි price hike එකට කලින් කොහොමත් Samsung devices කියන්නේ සාමාන්‍යයෙන් ටිකක් විතර over price devices. ඉතින් ඒකත් එක්ක ඔයාට ඇත්තටම මේ Galaxy A37 එකක්වත් A57 එකක්වත් හරිම reasonable price එකකට ලංකාවේදී බලා ගන්න චුට්ටක් අමාරුයි. ඉතින් ඒකත් එක්ක මේ Galaxy A27 එකත් ලංකාවට එද්දි මොන වගේ price එකකට යයි කියන එකත් එක්ක අද පොඩ්ඩක් කතා කරමු. ඒ ෆෝන් එකට මම එක්ස්පෙක්ට් කරන ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක ලබා දෙන දේවල් ඇත්තටම ඔයාට වැලියු එකක් තියෙනවද? සහ මේ ප්‍රයිස් හයික් එකේදී ඔයා මිඩ් රේන්ජ් ෆෝන් එකක් ගන්න ඉන්නවා නම් Galaxy A27 එකද ඔයාගේ හරිම choice එක කියලා. දැන් ඔයාට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ Galaxy A07 එක, A17 එක, A37 එක වගේම A57 එකේ ලංකාවේ බලා ගන්න පුළුවන් වෙන official prices briefly. මේ ranges ටික බලද්දී මට ඇත්තටම කියන්න පුළුවන් Galaxy A27 එක අනිවා එක හමාරෙන් උඩ ලක්ෂ 2යි එක හමාරයි අතර වගේ රේන්ජ් එකකදී ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ බේස් version එක ආවත් අඩුම එක හමාරක්වත් වෙන ලයින් එකක් තමයි මේකත් එක්ක අපිට දැනට හිතා ගන්න තියෙන්නේ. කොහොම හරි ලක්ෂ එක හමාර කියන සීමාවේ තියාගෙන අපි කතා කරමු Galaxy A27 එක ඇත්තරම මේ price එකට worth ද නැද්ද කියලා. මුලින්ම කියන්නම් මේ ෆෝන් එකේදී RAM එක 6GB සහ 8GB විදිහට versions දෙකකින් එනවා. ඒ වගේම storage එකත් 128 සහ 256 විදිහට versions දෙකකින් බලා ගන්න පුළුවන්. එතකොට මේ RAM එකේ සහ storage එකේ තියෙන difference එකත් එක්ක අනිවාර්යෙන් price එක යම් ප්‍රමාණයක් මෙහෙ වෙන්න පුළුවන් කියන එක ඔයා තේරුම් ගන්න ඕනේ. කියන්නේ එකමාරෙන් උඩ තමයි මේකේ වැඩි versions වලට බලා ගන්න පුළුවන් වෙන්නේ. Galaxy A27 එකේ design එක නම් ඇත්තටම කතා කරලා තේරුමක් නැහැ. ඔයාට A07, A17, A37, A57 වල බලා ගන්න පුළුවන් වෙන එකම design එක තමයි මේ lineup එකේදී බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් A27 එකටත් තියෙන්නේ මේ normal design එකම තමයි. හැබැයි Galaxy A20 series වල බලා ගන්න හම්බෙච්ච නැති මෙතෙක් කාලෙකට බලාගන්න හම්බෙච්ච නැති Infinity O cutout එකක් තමයි මේ ෆෝන් එකේ බලාගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ Samsung ලගේ Galaxy A series එකෙත් ඒකෙත් Galaxy A20 lineup එකේ පළවෙනි ෆෝන් එක තමයි Infinity O cutout එකක් එක්ක එන මේ Galaxy A27 කියන ෆෝන් එක. අනිත් එක මේ ෆෝන් එකේ තියෙන ගොඩක්ම slim profile එකක්. 7.8mm thickness එකක් තමයි බලාගන්න පුළුවන් වෙන්නේ. Gorilla Glass Victus Plus වලින් තමයි front එක ආරක්ෂා කරන්නේ. හැබැයි back එකට සුපුරුදු පරිදි expect කරන පරිදි plastic back panel එකක් තමයි බලාගන්න පුළුවන් වෙන්නේ. සහ IP64 කියන රේටිං එකත් මේ ෆෝන් එකේදී බලාගන්න පුළුවන්. ෆෝන් එකේ ෆ්‍රේම් එකත් පොලිකාබනේට් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ෆෝන් එකේ බර නැත්තම් weight එක කිව්වොත් ඇත්තටම around 200 grams. ඒ කියන්නේ gram 200 ආසන්නයෙන් තමයි මේ ෆෝන් එකේ weight එක බලාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකත් එක්ක ඇත්තටම කිව්වොත් මේක මේ compact ෆෝන් එකක් නෙමෙයි. වාට කොහොමත් Samsung mid range phones වල compact කියන ගතිය බලාගන්න හම්බෙන්නේ නැහැනේ. ඒවා තියෙන්නේ flagship model වල base model එකේ. ඉතින් මේ වගේ තියෙන්නේ සම්පූර්ණයෙන්ම වාට කම්පැක්ට් කියන එකට එහා ගිය ලොකු ස්ක්‍රීන් එකක් එක්ක ලොකු ෆෝන් එකක් තමයි වාට මේ රේන්ජ් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට දැන් ලොකු ෆෝන් එකක තියෙන අනිත් දේ මොකද්ද? ඒ තමයි ඩිස්ප්ලේ සයිස් එක. මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ සයිස් එක මොකක්ද? දන්නවද මේක 6.7 inches full HD plus resolution එකත් එක්ක එන 120 Hz AMOLED panel එකක්. හරි ඩිස්ප්ලේ එක පැත්තෙන් නම් කිසි මවුලක් නැහැ. mid range ෆෝන් එකකට ලැබිය යුතු හැම දෙයක්ම කොහොමත් Samsung නේ. අනිවාර්යෙන් ඩිස්ප්ලේ එකට මෙයාලගේ ලොකුම දේවල් ටික මෙයාලා දීලා තියෙන්නේ. වාට AMOLED හම්බෙනවා. එතකොට මේක already Samsung display එකක් වාට ගොඩක් හොඳ මට්ටමේ saturate colors experience කරන්න පුළුවන්. එතකොට 120 Hz තියෙනවා. වාට smooth feel එකක් display එකෙන් ගන්න පුළුවන්. ඒ වගේම 6.7 කියන්නේ සාමාන්‍ය ටිකක් ලොකු screen එකක් නේ. එතකොට multimedia පැත්තට බර කෙනෙක්ට මේ ෆෝන් එකේ කිසිම issue එකක් නැහැ. display එක පැත්තෙන් උපරිම experience එකක් ෆෝන් එකේදී ගන්න හැකියාව තියෙනවා. ඒක හරි. අනිත් එක තමයි මේ Samsung ෆෝන් වල වාට අනිත් ෆෝන් වල ලේසියෙන් බලා ගන්න හම්බෙන්නේ නැති එක option එකක් තියෙනවා. ඒ තමයි software පැත්තෙන් වාට අවුරුදු 6ක් දක්වා Android OS updates එක්කම security updates මේ ෆෝන් එකෙත් බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම ඔයා ලොකු කාලයක් ස්මාර්ට්ෆෝන් එකක් පාවිච්චි කරන්න ගන්නවා නම් ඔයාට ගැලපෙන හොඳම ස්මාර්ට්ෆෝන් series එකක් තමයි Samsung වල Galaxy A series එක කියන්නේ. ඉතින් A series එක විතරක් නෙමෙයි මෙයාලගේ flagship lineup එකත් ඔයාට software support එක පැත්තෙන් ලොකු දේවල් බලා ගන්න පුළුවන්. මොකද Samsung කියන්නේ global ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා ලොකු level එකක තමන්ගේ ස්මාර්ට්ෆෝන්ස් වලට software support එක දෙන company එකක් විදිහට Apple වගේම.
ඒවගේම මේ ෆෝන් එකට out of box වාට Android 16 එක මෙයාලගේ latestම One UI 8.5 version එක බලාගන්න පුළුවන්. මේකත් එක්ක latestම software support එක වාට හම්බෙනවා. ඒ වගේම Samsung ලගේ Galaxy AI වල latestම features ටික වාට මේ ෆෝන් එකේදී experience කරන්න පුළුවන්. මේක brand new ෆෝන් එකක් විදිහට smartphone industry එකේ තියෙන UI වලින් ගොඩක්ම stable මට්ටමේ තියෙන UI වලින් එකක් තමයි Samsung One UI කියන්නේ. ඉතින් ඒකත් එක්ක වාට අර bugs කියන දේවල් සෑහෙන අඩුවෙන් ගොඩක්ම stable performance එකක් තියෙන UI එකක් විදිහට මේ Samsung වල ලබා දෙන One UI එක experience කරන්න පුළුවන්. හැබැයි මේක මගේ පර්සනල් එක්ස්පීරියන්ස් එක. හරිද? මම ඇත්තරම මේ Galaxy ෆෝන් වල One UI එකට පර්සනලි කැමති නැහැ. ඉතින් ඔව් ඇත්ත මම පාවිච්චි කරන්නේ Samsung ෆෝන් එකක් තමයි මගේ Galaxy S23 එක. හැබැයි මම ඇත්තරම පර්සනලි අනිත් UI එක මම පාවිච්චි කරලා තියෙන අනිත් ෆෝන් වල UI එක One UI එකට පර්සනලි කැමති නැහැ. ඒකට හේතු කීපයක් තියෙනවා. anyway ඒක මගේ පර්සනල් ප්‍රිෆරන්ස් එක. මම ඔයාලට ඒ සම්බන්ධයෙන් ඉස්සරහට වෙනම වීඩියෝ එකක් කරන්නම්. අපි දැන්ට මේක ස්කිප් කරලා යන්කෝ ඉස්සරහට. මේ ෆෝන් එකේදී ඔයාලට Galaxy A36 එකේ ගිය පාර බලාගන්න පුළුවන් වෙච්ච Snapdragon 6 Gen 3 කියන SoC එක තමයි බලාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ SoC එක සාමාන්‍ය Galaxy A30 lineup එකට දුන්න SoC එකක් විදිහට පළවෙනි වතාවට තමයි A20 lineup එකට මේ SoC එක හම්බෙන්නේ. හැබැයි මේකත් එක්ක A27 එකේදී ඔයාලට noticeable level එකක performance එකක් CPU එක පැත්තෙන් සහ GPU එක පැත්තෙන් අනිත් මොඩල් වලට සාපේක්ෂව මේ ෆෝන් එකේදී බලාගන්න පුළුවන්. එතකොට Galaxy A27 එකේ තියෙන එක highlighting point එකක් තමයි මෙන්න මේ Snapdragon 6 Gen 3 SoC එකත් එක්ක දෙන performance එක. හැබැයි මේක ඇත්තටම ගිය අවුරුද්දල බලාගන්න පුළුවන් වෙච්ච මෙයාලගේ Exynos SoC එක්ක බලද්දි 120ක විතර performance bump එකක් තියෙන්නේ මේ Snapdragon 6 Gen 3 එකේ. මම මුලින්ම කිව්වා මේ ෆෝන් එකේ තියෙන IP64 කියලා. ඇත්තටම brand new ෆෝන් එකක් විදිහට. ඒ කියන්නේ දැන් ෆෝන්ස් ඇත්තටම මේ එන්න upgrade වෙන එකනේ වෙන්න ඕනේ. හැබැයි ඇත්තටම හැම ෆෝන් එකකම ඔයාට upgrades කියන දේවල් expect කරන්න බෑ. මොකද ඒකත් එක්කම downgrades කියන දේවලුත් තියෙනවා. Galaxy A27 එකේ IP64 හම්බුනාට ගිය පාර IP67 රේටිං එක හම්බුණා. ඒ කියන්නේ A26 එකත් එක්ක බලද්දී ඔයාට water resistant certification එක පැත්තෙන් පොඩි downgrade එකක් A27 එකේදී බලා ගන්න පුළුවන්. ඒ වගේම තව එකක් තියෙනවා. ඒ තමයි මේ ෆෝන් එකේ තියෙන camera setup එක. megapixel 50ක main camera එකයි megapixel 5ක ultra wide එකත් එක්ක 2 megapixel macro sensor එකක් බලා ගන්න පුළුවන්. හරි megapixel 50 main sensor එකට ඔයාට OIS හම්බෙනවා. ඒක සුපිරි. හැබැයි Galaxy A26 එකේදී ඔයාට 8 megapixel වලින් තමයි ultra wide එක හම්බුනේ. but මේකෙදී ඔයාලට 5 megapixel වලින් තමයි ultra wide එක හම්බෙන්නේ. ඒ වගේම ෆෝන් එකේ front camera එකත් 12 megapixel වලින් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තටම ස්මාර්ට්ෆෝන් එකක් පාවිච්චි කරන ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නයක් තමයි ෆෝන් එකේ කැමරා එකෙන් ෆොටෝ එකක් ගහන්න යද්දී කැමරා එක shake වෙද්දී. ඇත්තටම කැමරා එක නෙමෙයි ඔයාගේ අත shake වෙද්දී වදින ෆොටෝ එක හරියට වදින්නේ නැහනේ. එක්ක මේක blur වෙනවා නැත්නම් මොන හරි විකාරයක් වෙනවනේ. හැබැයි මේ ප්‍රශ්නෙට උත්තරයක් විදිහට තමයි OIS නැත්නම් optical image stabilization option එක තියෙන්නේ. ඉතින් වාසනාවට ඔයාට මේ ෆෝන් එකේදී ඒක හම්බෙනවා. මම කලින් කිව්වා වගේ මේ ෆෝන් එකේ ෆොටෝ එකක් ගහද්දී ඔයාගේ ෆෝන් එක හරි ඔයාගේ අත හරි හෙල්ලුණා කියලා ගහන ඉමේජ් එකේ කිසිම ඉෂුව එකක් එන්නේ නැහැ. ඔයාට ගොඩක් හොඳ මට්ටමේ shake free image එකක් ෆෝන් එකේදී capture කරන්න හැකියාව තියෙනවා. අනිත් එක 12 megapixel front camera එකත් එක්ක Samsung ලා advise කරනවා ඔයාට crystal clear විදිහට selfie videos මේ ෆෝන් එකේදී capture කරන්න පුළුවන් කියලා. ඒ වගේම video recording එක කතා කරද්දී ඔයාට 4K වලින් 30 fps වෙනකන් විතරයි මේකෙදී maximum record කරන්න පුළුවන් වෙන්නේ. හැබැයි 1080p වලට switch වුණොත් ඔයාට 30 හෝ 60 වලින් record කරන්න හැකියාවක් තියෙනවා. anyway ෆෝන් එක පාවිච්චි කරන SoC එක ටිකක් අර mid range එකේ high level එකේ තියෙන SoC එකක්. මේක ඇත්තටම 4nm SoC එකක් නේ. ඉතින් මේකත් එක්ක ඔයාගේ day to day task ඒ වගේම social media වගේ දේවල් කිසිම issue එකක් නැතුව handle කරන්න පුළුවන්. ඒ වගේම gaming ගැන කතා කරත් ෆෝන් එකේදී ඔයාට heavy games පවා සාමාන්‍ය settings වලින් කිසිම අවුලක් නැතුව මේ ෆෝන් එකේදී සෙල්ලම් කරන්න හැකියාවක් තියෙනවා. මේ දේවල් ඔක්කොම එක මේ ෆෝන් එකේදී ඔයාට මිලියම්පියර් 5000ක බැටරි එකක් බලා ගන්න පුළුවන්. හැබැයි 25 watt වලින් විතරයි fast charging හම්බෙන්නේ. සාමාන්‍ය පැය භාගයකදී ඔයාට 150කට කිට්ටු වෙනවා වගේ ෆෝන් එක charge කරගන්න පුළුවන්. ඔය වගේ fast charging rate එකක් එක්ක. ඉතින් ඇත්තටම ඔන්න ඔය දේවල් තමයි Galaxy A27 එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තම ගත්තොත් අර මේ Chinese companies වල තියෙන ස්මාර්ට්ෆෝන් එකක් ගැන කතා කරනවා වගේ මේ surprising part එකක් ඇත්තටම මේ Samsung ෆෝන් වල විශේෂයෙන් බලා ගන්න හම්බෙන්නේ නැහනේ. අපිට සාමාන්‍යයෙන් flagship series එකේ මොන හරි S series එකේ ෆෝන් එකක මොන හරි unique දෙයක් තිබ්බොත් ඒක බලා ගන්න පුළුවන් වෙනවා. හැබැයි මේ Galaxy mid range ෆෝන් වල lineup එකක් release කරත් අපිට ඇත්තටම අර unique කියලා දෙයක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. hardware පැත්තෙන් වුණත් software පැත්තෙන් වුණත් මොන විදිහෙන් ගත්තත්. කොහොම හරි ඇත්තටම දැන් අපි බලන්න ඕනේ ලංකාවේදී release වෙන price range එක. අපි ගත්තේ එක හමාර කියන රේන්ජ් එකනේ. එක හමාරයි ලක්ෂ 2යි අතර සීමාව.
මේ සීමාවිදි ඇත්තරම මේ ෆෝන් එක කොහොමද කියන එක තමයි මෙතන වැදගත් වෙන්නේ. එතකොට මම හිතන විදිහට මේ වගේ රේන්ජ් එකකදී කොහොමත් දැන් Samsung mid range කියන්නේ ගොඩක්ම ඕවර් ප්‍රයිස් ස්මාර්ට්ෆෝන් ජාතියක්නේ. එතකොට මේ රේන්ජ් එකේ වාඩේ මීට වඩා ලොකු දේවල් සමහර චයිනීස් කම්පැනිස් වල තියෙන ස්මාර්ට්ෆෝන්ස් වලින් බලා ගන්න පුළුවන් වෙන එක අරුමයක් නෙමෙයි. හැබැයි Samsung ලගේ තියෙන මෙන්න මේ බ්‍රෑන්ඩ් වැලියු එක මෙයාලා පාවිච්චි කරන මේ දේවල් එක්ක මෙයාලගේ මාකටිං ස්ට්‍රැටජිස් වගේ දේවල් එක්ක තමයි ඔය වගේ ප්‍රයිස් එකක් ඇත්තරම තීරණය වෙන්නේ. හැබැයි ලංකාව ඇතුළතත් ඔයාලා දන්නවනේ කොහොම තත්ත්වයක්ද තියෙන්නේ කියලා. ඉතින් මම හිතන්නේ ඇත්තරම මේ වගේ රේන්ජ් එකකට තියෙන හොඳම ඔප්ෂන් එක මේක නෙමෙයි. ඔයාට එක පැත්තකින් කියන්න පුළුවන් ෆෝන් එක ඕවර් ප්‍රයිස් කියලා මේ රේන්ජ් එකට ආවොත්. ඒ වගේම අනිත් එක තමයි ගොඩාක්ම නරකයි කියන්නත් බෑ. මොකද ඔයාට මේ වගේ රේන්ජ් එකකට එක්ස්පෙක්ට් කරන්න පුළුවන් මිනිමම් දේවල් මේ ෆෝන් එකේදී බලා ගන්න පුළුවන් මිඩ් රේන්ජ් ෆෝන් එකක් විදිහට. ඉතින් ඒකත් එක්ක ඔයා තීරණය කරන්න ඔයාට ස්ටෑන්ඩඩ් ලෙවල් එකේ මිඩ් රේන්ජ් ෆෝන් එකක් ඕනේ නම් මෙන්න මේ Galaxy A27 එකට යන්න පුළුවන්. මෙහෙම නැත්නම් ඔයාගේ පර්සනල් ප්‍රිෆරන්ස් එකත් එක්ක ඔයාට පුළුවන් තව පොඩ්ඩක් එහාට ගිය දෙයක් මොන හරි යුනික් දෙයක් බලාපොරොත්තු වෙමින් අර වගේ වෙන ෆෝන් එකකට try කරන්න. කොහොම හරි සරලව කියනවා නම් මේ රේන්ජ් එකේ මම දකින බේසික්ම මිඩ් රේන්ජ් ෆෝන් එකක් තමයි Galaxy A27 කියන්නේ. ඉතින් ඔයා මොකක්ද හිතන්නේ? පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි හම්බෙමු ඊගා වීඩියෝ එකෙන්.